ඔයාගේ iPhone එකට වෛරස් ගාඩ් එකක් ඕනේ නැහැ. ඇයි ඒ? මොකද මේකට ඉන්බිල්ට් වෛරස් ගාඩ් එකක්වත් එනවද? නෑ. වෙනම කියලා වෛරස් ගාඩ් එකක් iPhones වලට එන්නේ නෑ. iPhones වල සිකියර් එකෝසිස්ටම් එක නිසා තමයි ඔයාගේ iPhone එකට වෛරස් ගාඩ් එකක් ඕනේ නැත්තේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට ඇප්ස් වගේ දේවල් පිටින් ඩවුන්ලෝඩ් කරන්න බැහැ Android නැත්තම් වෙන OS වල වගේ. ඩවුන්ලෝඩ් කරපු ඇප්ස් වෙනම සෑන්ඩ් බොක්ස් එකක් ඇතුලේ. ඒ කියන්නේ වෙනම තැනක් ඇතුලේ තමයි රන් වෙන්නේ. ඒ නිසා මේක වෙන ඒවත් එක්ක ලේසියෙන් ඉන්ටරැක්ට් වෙන්න දෙන්නේ නැහැ. ඒක Apple ලගේ සිකියුරිටි සිස්ටම් එකක්. ඉතින් ෆයිල් එකක් එහෙම ගත්තත් ෆයිල් එක තියෙන්නේත් වෙනම ලොකේෂන් එක. මේවා එක දිගට ඉන්ටරැක්ට් වෙන්න දෙන්නේ නැහැ iPhone එක. එහෙම වෙනවා නම් ඔයාගෙන් පර්මිෂන් අහනවා වගේම පර්මිෂන් දුන්නම් පස්සේ මේක කොයි වෙලෙත් බලනවා ඒ ෆයිල් දිහා. එහෙම බලලා ඒ ඇප් එකේ ඒ ෆීචර් එකත් එක්ක විතරයි ඒක ඩීල් කරන්න දෙන්නේ. ඉතින් මේ නිසා තමයි ඔයාගේ iPhone එකට වෙනම වෛරස් ගාඩ් එකක් ඕනේ නැත්තේ. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න මාව ෆලෝ කරන්න. මගේ නම කුමාර් ජයරංග.